මේ ජල ධාරාව කොතරම් සුන්දරද, කොතරම් ප්‍රියකරුද, කොතරම් මනස්කාන්තද. මේ තමයි අපේ උරුමය, අපේ ජීවය. මේ සුන්දර ජීවය සමග රැඳෙන්න ටික මොහොතක් අපි ඔබට ආරාධනා කරනවා. ආයුබෝවන් යාළුවනේ. SL Mothers Land ඉතින් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔබව මේ රැගෙන ඇවිත් තියෙන්නේ ලංකාවේ සුන්දරම දිය ඇල්ලක් වෙතට. ඒක තමයි Ella Uda Ella. Ella Uda Ella කියනකොටම අපිට හිතට එන්නේ මේ ඇල්ල උඩ තව ඇල්ලක් තියෙනවා කියලා. ඒක අනිවාර්යෙන්ම හරි ඒ විදිහමයි. ඉතින් ඇල්ල උඩ තව ඇල්ලක් තියෙනවා. අතරම මේක ප්‍රසිද්ධ වෙනවා තවත් නමකින්. ඒක තමයි කසන ඇල්ල. ඒ කියන්නේ කසන ඇල්ල කියලා ප්‍රසිද්ධ වෙන්න හේතුවක් ඒක තමයි මත්ද්‍රව්‍ය හා සම්බන්ධ පිරිසක් විසින් මේ දිය ඇල්ලේ ඉහළ ප්‍රදේශයට යම් ආකාරයක රසායනික ද්‍රව්‍යයක් එකතු කරලා තියෙනවා. අන්න ඊට පස්සේ මෙම ස්ථානයේ මේ දිය ඇල්ලෙන් නාන පිරිසගේ ඇඟ කැසීමක් සිද්ධ වෙලා තියෙනවා. අන්න ඒ සිදුවීමත් එක්ක තමයි ඇත්තරම මේ ස්ථානයේ කසන ඇල්ල කියලා, මේ දිය ඇල්ල කසන ඇල්ල කියලා ප්‍රසිද්ධියටපත් වෙන්නේ. ඇත්තරම මෙම ස්ථානයේ එහෙම තත්ත්වයක් නැහැ. බොහෝ පිරිස විසින් මෙම ස්ථානයට ඇවිල්ලා නාමින් තමන්ගේ විනෝදාස්වාදය ලබා ගන්නවා මෙම ස්ථානයේදී. ඒ වගේම කියන්න ඕනේ මේක ඇත්තටම කොඩිකන්ද කියන කන්දෙනුත් ඒ වගේම කොස්වත්තල මාර්ග පද්ධතිය ඔස්සේ තමයි මේකේ ජලය ගලාගෙන එන්නේ. ඒ ජලය ගස්වැල් තුරුලතා අස්සෙන් ඇවිල්ලා බොහොම සුන්දර ආකාරයෙන් මෙම ස්ථානයෙන් දෙආකාරයකට කඩාගෙන වැටීමක් සිද්ධ වෙනවා. ඉතින් ඒක බොහොම සුන්දර අලංකාර දර්ශනයක් වෙනවා මෙම ස්ථානයට පැමිණෙන අයට. ඒ වගේම කියන්න ඕනි මේ දිය ඇල්ලත් අයිති වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයටමයි. ඒකත් විශේෂයක් වෙනවා. මොකද කොළඹ අවිස්සාවේල්ල ප්‍රධාන මාර්ගයෙන් පොඩ්ඩක් හැරිලා තුම්මෝදර කියන පැත්තට කිලෝමීටර් 10ක් විතර යනකොට තමයි මේ දිය ඇල්ල ඇත්තටම හම්බ වෙන්නේ. ඉඳලා එන කෙනෙක්ට නම් ඇත්තටම පැයක් කමාරක් විතර ඇතුළත මෙම ස්ථානෙට ළඟා වීමේ හැකියාව තියෙනවා. කිලෝමීටර් 65ක් විතර දුර ප්‍රමාණයක් මෙම ස්ථානෙට තියෙනවා. ඉතින් ඔබ අපි කවුරුත් දන්න Google Maps හරහා මෙම ස්ථානෙට බොහොම පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. Google Maps වල Ella Uda Ella කියලා ටයිප් කරලා ඩිරෙක්ෂන් එක දුන්නාම බොහොම පහසුවෙන් මෙම ස්ථානෙට ළඟා වීමේ හැකියාව තියෙනවා. වගේම SL Mothers Land ඉතින් අපි ඉල්ලන්නේ මෙම ස්ථාන වලට එන්න, ඇවිල්ලා විනෝද වෙන්න. ඒ වගේම මෙම ස්ථාන ආරක්ෂා කර ගැනීම ශ්‍රී ලාංකික විදිහට අපිට තියෙන ලොකු වගකීමක් වෙනවා. ඉතින් මේ අපේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ අපිට subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි වෙනදා කියනා වගේ ඔයගොල්ලන්ගේ යෝජනා චෝදනා අපිට ඉදිරිපත් කරන්න. ඒක අපිට ලොකු උදව්වක් වෙනවා ඉදිරියට යන්න.